SL Soft මගේ YouTube channel එකට ඔයාලා සාදරයෙන් ආයුබෝවන් කියලා පිළිගන්නවා. දැන් ඔයාලා ගොඩක් අය හොයන දෙයක් තමයි ඔයාගේ වීඩියෝ එකේ background එක remove කරගන්නේ කොහොමද කියලා. ඒ කියන්නේ ඔයාගේ තියෙන ඔයා record කරගත්ත background එක සමහරවිට කැත වෙන්න පුළුවන්. එහෙම අය කැමති තමන්ගේ වීඩියෝ එකේ background එක කොහොමද remove කරගන්නේ කියලා දැනගන්න. ඒක සමහරවිට දැන් PC එකක් නැති කෙනෙක් mobile එකෙන් record කරන කෙනෙක්ට මේ දේ අනිවාර්යයෙන්ම වැදගත් වෙන්න පුළුවන්. මොකද ඔයාට PC එකක් නැත්නම් PC එකෙන් ගොඩක් දේවල් කරන්න පුළුවන්. ඒ වගේම මොබයිල් එකෙනුත් ඒ දේවල් කරන්න පුළුවන්. සමහර අය මොබයිල් එකෙන් කරන්න තියෙන ඇප්ලිකේෂන් පවා සමහර වෙලාවට දන්නේ නැහැ. එතකොට ඔයාලට මේ වීඩියෝ එක අනිවාර්යයෙන්ම වැදගත් වෙන්න පුළුවන්. ඔයාලට පුළුවන් මේක PC එකෙනුත් කරන්න මේ ඇප්ලිකේෂන් එක ඩවුන්ලෝඩ් කරලා මේ software එක ඩවුන්ලෝඩ් කරලා CapCut කියන software එක ගොඩක් අය දන්නවා. නොදන්න අයත් ඇති, දන්න අයත් ඇති. ඒ වගේම මේකෙන් කරන්න පුළුවන් වැඩ ප්‍රමාණය නොදන්න අයත් ඇති. එතකොට මේකෙන් අපි බෑග්ග්‍රවුන්ඩ් එකක් කොහොමද රිමූව් කරගන්නේ කියලා තමයි අද බලන්නේ. මම දැන් මේ විදිහට වීඩියෝ ක්ලිප් එකක් ඇඩ් කරගත්තා. මේ ඇඩ් කරගත්ත ක්ලිප් එක මුලින්ම මොනවා කරන්න ඕනේ? සිලෙක්ට් කරගන්න ඕනේ. මෙන්න මේ විදිහට වීඩියෝ ක්ලිප් එක ටච් කරලා ඒ වීඩියෝ ක්ලිප් එක සිලෙක්ට් කරගන්න. ඊට පස්සේ යට වැටෙනවා අයිකන් ටිකක්. එතන අයිකන් ටිකේ ඔයාලට බලා ගන්න පුළුවන් කට් අවුට් කියලා එකක් තියෙනවා. කට් අවුට් කියන එකට ගිහිල්ලා remove background කියලා තියෙනවා. remove background කියන එකට ගියාට පස්සේ ඔයාගේ වීඩියෝ එකේ සම්පූර්ණ background එක remove වෙලා තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේකට ඔයාලට කැමති background එකක් add කරගන්න. ওই විදිහට තමයි background එකක් phone එක හරහා අපි remove කරගන්නේ. හරිම සරලයි. ඉක්මනින් කරගන්න පුළුවන් දෙයක්. ඔයාලගේ ඕනම වීඩියෝ එකක් මේ විදිහට background එක remove කරලා ගන්න පුළුවන්. අපි ඊළඟ වීඩියෝ එකෙන් බලමු කොහොමද remove කරගත්ත background එකට වීඩියෝ ක්ලිප් එකක් හරි මොකක් හරි ෆොටෝ එකක් හරි අපි ඇඩ් කරගන්නේ කොහොමද කියලා අපි ඊළඟ වීඩියෝ එකෙන් බලමු. මේ වීඩියෝ එක වැදගත් වුණා නම් අනිවාර්යෙන් like කරන්න, comments කරන්න. comments අවශ්‍යයි. එතකොට තමයි motivate වෙන්නේ. ඔයාලගේ comment එක තමයි ඒ හැමදේම යන්නේ. ඒ හින්දා comment කරන්න, share කරන්න අමතක කරන්න එපා. දැන්ටවත් මාව subscribe කරලා නැත්නම් පහලින් ඉතිරවතු පාඩම් subscribe කියලා බටන ඒකත් click කරන්න. ඒක click කරාට පස්සේ side එකේ bell icon එකක් ඒකත් click කරන්න. ඒතර මම දාලා videos වල notification මාර්ගෙන් ඔයාගේ ළඟටම ගෙන්න ගන්න පුළුවන්. එහෙනම් හැමෝටම ජය වේවා. සුබ දවසක්.